නීතිඥ අමිලේකොඩ මහවත්ත අපි අද දවසේ මානව හිමිකම් කොමිෂන් සභාවට ආවා කලාශිල්පිනී දමිතා බේරත්න මහත්මිය කරපු පැමිණිල්ලකට අදාළව අද විමර්ශනය සිද්ධ වුණා අද විමර්ශනයේදී පොලිස් නිලධාරීන් හතර දෙනෙක් සහභාගී වුණා එක නිලධාරියෙක් යම් හේතුවක් දක්වලා තිබුණා දෙන්න බැහැ කියන කාරණාව ඒ අධිකරණයේ කරුණු දක්වපු නිලධාරියා ඉතින් අද විමර්ශන නිලධාරියා ඉදිරියේ මේ විමර්ශනය සිද්ධ වුණා විමර්ශනයේදී පැමිණිල්ල වෙනුවෙන් අපි පෙන්වා දී සිටියා පැහැදිලිවම සැප්තැම්බර් 9 වෙනිදා එන්ඩ කියලා පොලිස් දැන්වීමක් කරලා තියෙද්දී 7 වෙනිදා මේ කලාශිල්පිනියව අත්අඩංගුවට ගැනීම ඇයිගේ මූලික අයිතිවාසිකම් කඩවීමක් කියන කාරණාව අත්අඩංගුවට ගැනීමේදී ඇයට හේතු දන්වා නොසිටීම කියන කාරණාව ඒ වගේම අධිකරණය තුල පැහැදිලිම කරුණු දක්වපු නිලධාරියා විසින් අධිකරණය නොමග යවමින් අධිකරණයට වැරදි කරුණු දැක්වීමක් සඳහන් කරලා තියෙනවා එහි ප්‍රතිඵලයක් ලෙස ඇය අප කොන්දේසි මත සිටියේදී මෙම මේ වැරද නැවතත් කළා කියන කාරණාව මත ඇයට එදා අප ප්‍රතික්ෂේප වීම තුලිනුත් ඒ නිලධාරියාගේ ක්‍රියාකලාපයේ හරහා ඇගේ මූලික අයිතිවාසිකම් කඩ වුණා කියන කාරණාව තුන්වෙනි කාරණාව වශයෙන් අපි දක්වා සිටියේ අපි මේ සම්බන්ධයෙන් මෝෂන් පත්‍ර ගොනු කර අවස්ථා දෙකදී පොලිසියට විධිමත් දැනුම් දීම් කරලා ඒ දැනුම් දීම් කරලා තිබියදීත් පොලිසිය අධිකරණයේ පෙනී සිටීම මගහැරියා ඒ තුලින්ද රටේ පුරවැසියෙකුට හිමි වෙලා තියෙන නීතිය ඉදිරියේ සමාන ලෙස සැලකිල්ල කියන කාරණාව මත ඇගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වෙලා තියෙනවා කියන කාරණාව තමයි අපි විමර්ශනයේදී දක්වා සිටියේ අපි විමර්ශකයින්ගෙන් මානව හිමිකම් කොමිෂන් සභාවෙන් ඉල්ලා සිටියා මේ සම්බන්ධව විමර්ශනයක් කරලා ඒ අදාළ නිලධාරීන්ට විරුද්ධව සුදුසු නියෝග ලබා දෙන්න කියලා අපි මෙහිදී අවධාරණය කරනවා ජනතාවට මේ ටිකකට ඉස්සෙල්ලා මේ කැමරා වලට බලා ගන්න තිබුණා මෙතන පොලිස් රථ කීපයක් නවත්තලා තිබුණා අපි කිව්වා ඔය తాවකාලික ගමන් ගිහිල්ලා තර පදක්කම් ගන්න एक एक देशपालुंगे पदेट नटंड उनाट अंतिमट अद मे विमर्शन वलट मे निलधारींट तनियम उत्तर देंड विलाने अद विमर्शन वलट विल के अभी लिखित वेवल्ट कर्ण दक्वाणंकेला दिन भागने अनवा ओय नियोग दीपु मे अनीति अतरंगूट गेनीम करंड कील पिटिपस इंदगी देशपालन बलपैम करपोद किसी के गोल्लु एक्कने अभी मे निलधारींट की मिंग इदिरियट तमुंडला हितागन इन्नवना एकेक देशपालक इंगे एकेक हेंचय्यंगे अवश्यता वेल्वल्ट रटे मिनिसुंगे ऐतिहासिकम रटे जनतावगे ऐतिहासिकम नीतिय उल्लंघने गिरीमेन वेन विदियट कटयुतु करन्न अपि नीतिज्ञयिन वशयट वशयनुत अरगल करुवन वशयनुत अपि ए सम्बन्धे बहुम दडि क्रियामार्गवल इन्नवा अपि गत हकि सियलुम क्रियामार्ग गन्नवा कियन कारणाव अपि मे निलधारींट अवधारणय कर सिटिनवा स्तुति नवत कैदवीमक नहे අපිට ලිඛිතව ලේඛන කීපයක් ඉදිරිපත් කරන්න තියෙනවා ඒ කියන්නේ නඩු පිටපතේ යම් කොටස් වගේක් සහ පොලිස් දැන්වීමේ මුල් පිටපත අපිට ලබා දෙන්න තියෙනවා ඉන් පසුව ඒ නිලධාරීන් විසින් ඔවුන්ගේ කරුණු දැක්වීම ලිඛිතව කරයින් පස්සේ මානව හිමිකම් කොමිෂන් සභාව විසින් ඉදිරි දිරියක් අපිට දැනුම් දෙනවා ඇති මානව හිමිකම් කොමිෂන් සභාවට අදාවේ ඇතරම මම ගොනු කරපු පැමිණිලක් තියෙනවා मगे मानव हिमिका मुल्लंगने कि मगे अतंगोट गणीम तुला अतंगोट गत मोहते पटन मे अतंगोट गत सिद्धीन देखे इंदला मम वरदी मनुसे मे रटे मिनसुन मेराटे दूधर हे बड़गिन्नवेन मेराटे मिनसुंगे हितल तीन अरगले एलिएट बेहप मनुसे मम मम हेमदाम की ना मट कण बोर्ने मम एलिएट बेस्ते अद मेराटे अरगल करू त्रस्तवादी वगे मे अतंगोट गणमीन मे वगे नड़ पवर मीन मे वगे रस्तियादून विधि वेडकरा मिनस मेराट बेरगा एलिएट आपुनीसा ओय मावगा ममे अरगले रंगन शिल्पिनिया विधि कैपीपेन चरते पुनुनीसा माव अतंगोट गता हितनवा मट मोनाहरी बोरू नरी पटल मावे हेम अतंगूट अरगन दम्मा हितनवा माव गत्ता सीलुदना भयवेना कि मम इताम कारुणिक जनाधिपत मीनवा उब तुमा अटते इन आंडू निशातम मेर अटे मे तत्ट पत्ने मेरटे मिनसु अद मे अंडाने मेराटे दरुट केसल बड तंबल दिन्न तेनट मेरट एदल दम्मे ये काल कणी मिनसुट तवत् चंडिंग मन देख सनत निशात मे लगे अरे कुरनागल इन जॉनस्टन प्रणा की सपत्व लेस्तकन तरह मम सुनाकिन अने मंकूम देते सुनि होकिन हो तम ये सपत्व लेस्तने सुनिनाटे एक पिटकसागा मीन पिट वाले सुधुनगा मीन
මේ හොරාව මේ හොරා බේරනවා මේ හොරාව ඒ හොරා බේරනවා මම හොරකම් කළා නෑ මම ආවේ මේ රටේ මිනිස්සු වෙනුවෙන් හොරු එපා කියලා ඉල්ලීම් කරන්න හැබැයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමනි ඔබතුමා දන්නේ නැත්තම් මේ මැරෙයින්ට ඔබතුමා ඔක්සිජන් සපයනවා කියලා මං කියනවා ඒ ඔක්සිජන් සැපීම තවදුරටත් කරන්න එපා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමනි ඔවුන් ඔබගේ ඔක්සිජන් අරගෙන හෙට දවසේ ඔබටම වල කපන්න ඉඩ තියෙනවා පරිස්සමෙන් ඉන්න මොකද ඔබතුමාගේ ඔබතුමා ජනාධිපතියෙක් වරේක් වෙලා ඉන්නේ ඒ අයගේ රහස් ඡන්දේ ඒ පොහොට්ටුව ආණ්ඩුවේ අය සහ මේ මජර ක්‍රමේ මේ රටම පාරට ඇදලා දාපු රාජපක්ෂ පවුලත් එක්ක එකතු වෙච්ච ආණ්ඩුවේ හිටපු මිනිස්සු කියන එක ඔබතුමත් ඉතාම හොඳට මතක තියාගෙන වැඩ කරන්න මම මේ රටේ පුරවැසියෙක් විදිහට වගේම මම මේ රටේ කලා ශිල්පිනියක් විදිහට මේ රටේ මාව හිරගෙදරට ඇරලත් මට කරේ තව ලොකු වගකීමක් දෙන එක හිරගෙදර ඉන්නේ සියලු කාන්තා රැඳවියන් වෙනුවෙන් හඬක් නගන්නට ඒ අයගේ කඩවන මානව හිමිකම් වෙනුවෙන් නැගී සිටින්නට ඒ වගේම මම කියනවා අද මම මේ රටේ සියලු ගැහැණුන්ගේ සහ සියලු කාන්තාවන් වගේම මේ රටේ සියලු දරුවෝ වෙනුවෙන් නැගී හිටින කෙනෙක් විදිහට මම මගේ වැඩ ටික කරන් යනවා ඒකට හේතුව මාව අත්අඩංගුවට ගත්ත තැනින් තමයි මගේ ඊළඟ අරගලේ පටන් ගත්තේ මං අරගල කරන්නේ රටේ මිනිසුන්ගේ සැනසීම වෙනුවෙන් මිසක් කිසිම පාටක් පක්ෂයක් රජ කරන්නේ මේ හැබැයි අරගලේ අරුමුණු ඉටු කරන තැනක හිටගන්න ඕනම තැනක හිටගන්න මට අයිතියක් තියෙන එක මගේ අයිතිවාසිකම. ඒකට පාට පක්ෂ මට අදාළ වෙන්නේ නැහැ. එහෙම මේ කාලකණි ක්‍රමවේදයේ ගෙදර යවන්න හිටගන්න ඕනම තැනක දමිත අබේරත්ත් හිටගන්න. හෙට දවසේ මේ කුණුගොඩ සුද්ධ කරන්න ওই කුණුගොඩ ඇතුළට මෙන්න උනොත් ඔය ඉන්න කුණුගොඩේ ඔය ඉන්න ඔය කට්ටියට වැඩිය නම් මේ රටේ පුරවැසියෙක් විදිහට මට ඉතාම හොඳට සුදුසුකම් තියෙනවා. හොරා කාලා හොරකම් කරලා මිනිසුන්ගේ බදු සල්ලි කාලා රටේ ඩොලර් ටික හොරකම් කළා එහෙම කරපු මිනිසුන්ට පාර්ලිමේන්තුව ඇතුලේ මේ පොහොර වලින් කොමිස් ගහලා සීනි හොරකම් කරලා හාල් වලින් ගෑස් වලින් දෙයනේ මොකෙන්ද හොරකම් නොකරේ ඒ අයට මේ ඇමතිකම් ගන්න පුළුවන් නම් ඇයි මට බැරි හැබැයි තාම මං කිසිම තීන්දුවක් අරගෙන නැහැ මම තාම අරගලයත් එක්ක ඉන්නේ මේ රටේ මිනිසුන්ගේ අරගලයත් එක්ක ඒ අරගලේ මිනිස්සුන්ගේ සැනසීම ලැබෙනකන් මම කරනවාමයි ඔය කාත් එක්ක හිටගත්තත් අරගලේ අරමුණු වෙනුවෙන් හිටගන්නවා මිස කිසිම කෙනෙක් එක්ක මං ඒ අයගේ ජයග්‍රහණ වෙනුවෙන් හිටගන්නේ නැහැ අන්න ඒක හොඳට මතක තියාගන්න අරගලේ මේ රටේ මිනිසුන්ගේ සැනසීම වෙනුවෙන් මම ඕනම තැනක හිටගන්නවා අපේ අරගලේට ජය වේවා